සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වන SL Vehicle Sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාටම. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මං අරගෙන එන්නේ අතේ ඇති මිලට ගන්න පුළුවන් සුපිරිම තත්ත්වයේ තියෙන කාර් රථයක් ගැන තොරතුරු. මේ වීඩියෝ එක මුලින් ඉඳන්ම ස්කිප් නොකර බලන්න. මොකද වීඩියෝ එකේ ඔයාලට වැදගත් වෙයි කියලා හිතන කරුණු ගොඩක් තියෙන නිසා. වීඩියෝ එකට යන කලින් ඔයාලා තාම අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපි සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් මාක් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා ඔයාලට අපි ආදරයෙන් පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ කාර් රථය Suzuki Alto Japan car රථයක්. මේකේ බ්‍රෑන්ඩ් එක Suzuki. මේකේ මොඩල් එක Alto Japan. මේ කාර් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2016 අවුරුද්දේ. මේක රෙජිස්ටර් කරලා තියෙන්නේ 2016 අවුරුද්දෙමයි. නිෂ්පාදිත රට ජපානය. මේ Suzuki Alto Japan රථයේ ෆොටෝස් දිහා බැලූ බැල්මටම පේනවා මේක සුපිරිම තත්ත්වයේ තියෙන කාර් රථයක් කියලා. අනික SL Vehicle Sale අපි YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන විතරයි. ඉතින් මේ Suzuki Alto Japan car රථයත් ඒ වගේ එකක්. AC, power steering, power window, power shutter, adjustable mirror, remote key, security system, center lock, speed lock, RPM meter, DVD setup, door visor, reverse camera වගේ පහසුකම් වලින් මේ කාර් රථය සමන්විත වෙනවා. වාහනේ බොඩි එක පේන්ට් එක වගේම වාහනේ ඉන්ටීරියර් එකත් 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා කියලා අයිතිකරු අපිට සඳහන් කරා. මේකේ ෆුවල් ටයිප් එක පෙට්‍රල්. මේ කාර් එක තෙල් වැඩ කරන අතරින් ඉතාම හොඳ තැනක තියෙනවා. එන්ජින් එක 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා වගේම කාර් එකේ එන්ජින් එක 660 cc engine එකකින් තමයි සමන්විත වෙන්නේ. මේ කාර් එක ඔටෝ ගියර් සිස්ටම් එකක් සහිත කාර් රථයක්. ඒ වගේම කාර් එකට අලුතින් ටයර් යෙදුවා කියලත් අයිතිකරු අපිට සඳහන් කරා. දැනට මේ Suzuki Japan Alto car රථය තියෙන්නේ පළවෙනි අයිතිකරු ළඟ. තව අපිට අයිතිකරු කිව්වා මේ කාර් රථයට ඔරිජිනල් පොත වගේම පැහැදිලි ලියකියවිලිත් තියෙනවා කියලා. ඉතින් ඔබට සර්විස් වාර්තා බලපත්‍ර හා ලියකියවිලි සියල්ල පරීක්ෂා කර බලන්නත් පුළුවන්. දැනට මේ Suzuki Japan Alto car එක කිලෝමීටර් 80,000ක දුරක් ධාවනය කරලා තියෙනවා. මේ වාහනේ තියෙන්නේ ගම්පල ප්‍රදේශයේ. ඒ වගේම අවශ්‍ය නම් ලීසින් පහසුකම් වුණත් සපයා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු අපිට කිව්වේ. වාහනේ මිල විදියට රුපියල් 52,70,000ක මුදලක් අයිතිකරු බලාපොරොත්තු වෙනවා. ගාන වෙනසක් කරලා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු නම් කිව්වේ. ඉතින් අයිතිකරුට කෝල් කරලා බලන්න. අයිතිකරුගේ දුරකථන අංකය තමයි 077 318 88 26. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අනිත් අයටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරලා අපිටත් පොඩි සපෝට් එකක් දෙන්න. ඒ වගේම තවත් වාහන ගැන විස්තර චැනල් එකේ දාලා තියෙනවා. මේ වාහනේ සෙට් වෙන්නේ නැත්නම් චැනල් එකේ අනිත් වීඩියෝස් බලන්න කියලා ආරාධනා කරනවා. හොඳයි, එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්.